ආයුබෝවන්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ලොන්ඩරි ටීවී එකේ ජනතාවට ඉන්ධන මිලේ සහනය කොහොමද දැනෙන්නේ කියලා ක්‍රියාවෙන් ඔප්පු කරන වැඩසටහනත් සමගයි නේද? රයිට්. අපිත් එක්ක ඉන්නවා නිවේදක මහත්තයා. මහත්තයෝ අත් දෙක දික් කරන්න මේ ආකාරයට. මෙහෙම. සුදයා ගලක් ගන්න. ඔන්න මහත්තයෝ අවුරුදු 4කට විතර කලින් අපිට ඉන්ධන මිල මෙන්න මේ ආකාරයෙන් තමයි දැනුනේ. අවුලක් නෑ ෂේප් දරාගෙන ඉන්න පුළුවන්. පුළුවන්. දරාගෙන ඉන්න පුළුවන්. ඔන්න මහත්තයෝ එකපාරම ඉන්ධන මිල මේ අවුරුදු 4 මේ ආකාරයෙන් වැඩි වුණා. වැඩි වෙනවනේ. මේ ආකාරයෙන් වැඩි වුණා. වැඩි වෙනවා. මේ මහත්තයෝ ආයෙ වැඩි වුණා. තෙල් මිල අම්මෝ. දැන් පොඩ්ඩක් කොහොමද දැනෙන්නේ? දැන් අමාරුයි. අමාරු තියෙද්දි මෙන්න මහත්තයෝ ආයෙත් පොඩ්ඩක් වැඩි තෙල් මිල ආයෙ පොඩ පොඩ වැඩි වෙලා. ඔන්න මහත්තයෝ ඡන්දෙ එනවා. අනේ ඉක්මනට ආවොත් හොඳයි. ඉක්මනට ගන්න නෑනේ මේ යක්කු. ඒකනේ කේස් එක. ඔය ඡන්දෙ ලං වෙද්දි මහත්තයෝ ඔන්න පොඩ්ඩක් අඩු කරමු. ඒ පොඩ්ඩයි අඩු කරේ. සහනයක් දැනෙනවද? දැනෙන්නේ නෑ, දැනෙන්නේ නෑ. දැනෙනවද? දැනෙන්නේ නෑ. දැනෙන්නේ දැනෙන්නේ නෑ, දැනෙන්නේ නෑ. දැනෙන්නේ නෑ කියන්නේ. නෑ. සහනේ. ඔය ආකාරයෙන් තමයි ජනතාවට සහනෙ දැනුනේ. එහෙනම් අපි යන්න. සහනේ දැනුණා, හොඳට දැනුණා. පලයන් යන්න මහත්තයා.